ලෝක දුන්න යාළුවොත් කුහකයි උන්ගේ හිත. දෙපාරක් හිතලයි වෙන්නේ දාන කරට අත. මූන්ට හිනා වෙලා යටින් ඔරවන සමාජයක මේවා සාධාරණ හේතු පිටතින් පෙනුනට. යාළුවෝ නම් ගොඩයි සහෝදරයෝ ටිකයි. මේ එක බඩේ නොවුනත් මුදුන්නේ බොකයි පණයි. රංචු පිටින් බැස්සොත් සමහරු නම් අඬයි. පාරේ දැක්ක කවුරුත් කිව්වේ නම් මුන් අද රඟයි. ඔව් රඟන්නේ නිකන් නෙවෙයි ඉන්න නිසානේ යාළු. ඕනම වෙලාවකදී මුන් නිසා ගෙවුන පාලු. බ්‍රේක් වලට ලේට් වුනම බ්ලේඩ් වචන ලේටන්සිය බේත් එකට රංගනේ කොහේ ගැහුවොත් තෝර නැත්තම් ෆේක් වස විස දැකලා නෑ ලොවේ සුන්දර නගරයක් බ්‍රෝ මේ අමේ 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 අතන. සිරිතක් විය සිර මැදිරියේ සිරි නැරඹීම ඒ දවස්වල පිළිගත්තා හෝ නැත තිබ්බා හෝ නැත නැග්ගුවමයි කරත්තම සීවට්ටනක් ලෙස ගල් කිස කුඩු ලිව්වම නම හත්වරක්. This is Infinity Remix. වේදනාව පාව ගියා වාසනාව ආවා ගියා. පිරිස් වෙසින් ළඟින් උන්නු වන මෘගයෝ යාල ගියා. මල පනිනවා වැල මැරෙනවා අද අදිනවා හෙට අදිනවා අනිද්දාට විසි කරනවා. රුක්මනී මොඩල් වණ්ඩිය අදටත් මා වටිනවා. පෙන්නුවාට වැඩ කෙම්බගේ නෑ හැඩ. උන් ගැව්වත් මට මඩ මං ඇරිය ගඩොල් කඩ. චූටි කුරුල්ලෝ මරන්න ආටි ඕනේ නෑ. හාල් මැස්සෝ කාලේ ඔබ ඔලු කඩන්නේ නෑ. ඊයේ ගාපු බඩු ටික නම් තාම මැස්සේ නෑ. ඉනෝහෙත් දෙවනි අදියර නම් බොරු කරන්නේ නෑ. අන්ධකාරේ මා ගෙවේ කාලේ දැන් හිතින් තැවෙයි මා. තාමත් පාරේ මා ඉතින් ආලේ දැන් පස්සේ තබා මා. මා යන්නම් කවුරුත් නැති ලෝකේ ඇවිදා මම හතිදා පම වෙලා දෝ. නැත සතුටක් ඉදි කතරේ කොතැන හෝ. අඳ මුදු වෙලා ගොඩ එන්නේ වද දිය කලබල වෙන්න එපා මේක මුල් අවදිය. මේකේ කාටවත් මං ඇදලා නෑ දරදිය. එකෙක් නෙවෙයි මම එක එකාගේ කරේ ගොඩ ගිය. ඒක නිසා ඇඹරෙන්නේ නෑ මං කාලගවත්. ඇවිදින්න බෑ උඹට මම යන පාරකවත්. පැටලෙන්න තියෙන්නේ උඹට නම් ඕනේ කමක්. ආයේ කියන්න ඒක තනි කර මෝඩ කමක්. මොලේ උපරිම ක්‍රියාකාරී තත්ත්වේ. මගේ වදන් සැප වැඩි කෙලින්ම සුරාන්තේ. කෙලවන උන්ට අවස්ථාව දුන්නා. වදන් නම් ගිනි අවි වැහෙන්නේ සුන්නා..